අනේ යාළුවනේ මං රත්තරන් හොරකම් කරන්න යන්නෙත් අම්මා එක්කනේ. එච්චර මං අම්මට ලාව්. ඒත් අම්මා ධර්මානුකූල ආගමික වැඩි අනේ. එයත් එක්ක බෑ මේ හොරකම් මැරකම්. ගඟට ඉනි කැපුවා වගේ මං හොරකම් කරන් තියෙන්නේ ගෝල්ඩ් ප්ලේටඩ් ජුවලරි කියන්නකෝ. හෙන ගොන් නේ මං. අනේ මට ගොනා කියලා බැනවදින්න එපා ඉතින්. කොළඹ ගෝල්ඩ් කවරින් එකේ ගෝල්ඩ් ජුවලරි ඇත්ත ගෝල්ඩ් වගේනේ. හොරුත් කන්ෆියුස් උංග බුංග වෙනවා. ඔයාලට මතකද මම ගිය අවුරුද්දේ හෝමාගම කොළඹ ගෝල්ඩ් කවරින් ෂොප් එකේ ඕපනින් එකට ගියා. මතක නෑ? එහෙනම් මතක පැත්තක් බොන්න. මේන් ඊයේ පෙරේදා ඒගොල්ලෝ නුගේගොඩ ස්ටේෂන් රෝඩ් එකෙත් බ්‍රාන්ච් එකක් ඕපන් කරලා කියන්නකෝ. බිස්නස් එහෙම සරු ඇතිනේ. සරු නොවී පුළුවනේ. මේ ජුවලරි දැක්කම 100%ක් ගෝල්ඩ් ජුවලරි වගේ. ගෝල්ඩ් ප්ලේටඩ් වුණාට පාට යන්නේ නැති නිසා බය නැතුව සෙනඟ ගන්නවා. අම්මි අම්මත් මේ මාලේ ගන්න. මේ සෙට් එකත් ගන්න ඉතින්. අල්ලපු ගෙදර ඇන්ටිත් පවුම් 15ක මාලයක් ගත්තනේ. එයා දැන් බල්ලා නාවන්න යන්නෙත් මාලේ දාගෙන. ඒකත් මෙතනින් වෙන්නේ නැති අම්මේ. අම්මත් මේ මාලේ දාගෙන හන්දියේ පොළට යන්න. ඒ ඇන්ටිට පේන්න. ඒකිට තනිය හැට ඇඬෙයි. අනේ ඉතින් කොළඹ ගෝල්ඩ් කවරින් එකේ ඇන්ටිලාට අම්මලාට විතරක් නෙමෙයි. තාත්තලාට පුතාලාට දුවලාට දුවලාගේ බොයිෆ්‍රෙන්ඩ්ලාට ඇතුළුව පවුලේ හැමෝටම ගන්න ජුවලරි තියෙනවා. මේ පේන්නේ නැද්ද? චේන්, පෙන්ඩන්ට්, ජෙන්ට්ස් බ්‍රේස්ලට්ස්, රින්ග්ස්, ඉයරින්ග්ස් වල ඉඳන් ජිප්සි ඇන්ක්ලට් එක පවා මෙතනින් ගන්න පුළුවන්. ගන්නේ කොහමද කියලා දැන් අහන්නේ. මං වගේ මෙහෙම හොරෙන් තමන්ගේ සාක්කුවේ දා ගන්නත් පුළුවන්. එහෙමත් නැත්තම් Facebook, TikTok, Instagram, YouTube වලින් ඕනෑම ඩිසයින් එකක් ඔන්ලයින් ඕඩර් කරන්නත් පුළුවන්. මේ නම්බර් එක. කෑෂ් ඔන් ඩෙලිවරි. නැත්තම් බ්‍රාන්චස් තියෙනවනේ. හෝමාගම, නුගේගොඩ, රාජගිරිය. දැන් හොරකම් කරපු තැන වැඩි වෙලා ඉන්න නරකයි. අහු වෙනවනේ. සාක්ෂි විනාශ කරලා පැනලා යන්නයි දැන් හදන්නේ. අනේ ජෝක් හොඳේ. බයි.